Hello everyone. අද දවසේ පාඩමෙනුත් මම ඔයාලට කියලා දෙන්නේ ඔයාගේ කතාව ලස්සන කරගන්න, ඔයාගේ කතාව වඩාත් අර්ථාන්විත කරගන්න අත්‍යවශ්‍ය වන වචන කීපයක් එහෙම නැත්නම් වාක්‍යාංශ කීපයක් සම්බන්ධව. ඒ නිසා සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා හොඳින් ශ්‍රවණය කරන, හොඳින් නරඹන ඔයාට මේ සියල්ල අඩු නැතුව ඉගෙන ගන්න හැකියාව තියෙනවා. අපි මුලින්ම සාකච්ඡා කරමු adjectives කිහිපයක්. adjective එකක් කියන්නේ මොකක්ද? නාම විශේෂණයක්. noun නාම පදය. ඉතින් මම සියලුම දෙනාට ඉංග්‍රීසි භාෂාව මුලින් ඉඳන් ඉගෙන ගන්න අයට පවා තේරුම් ගන්න පුළුවන් වන ආකාරයටයි මේ chart එක සකස් කරලා තියෙන්නේ. ඒ වගේම මේ වචන ටික ඉංග්‍රීසි භාෂාවේ හොඳින් දන්නා නොදන්නා සියලු දෙනාම විසින් දැනගත යුතු වචන ටිකක්. long දිගයි. අපි මෙතනදී ag කියලා උච්චාරණය කරන්නේ නැහැ. long දිගයි. එතකොට ඒකේ noun එක තමයි length කියලා කියන්නේ. length කියන්නේ දිග ප්‍රමාණය. ඒ කියන්නේ දිග. high උසයි. height උස ප්‍රමාණය. එහෙම නැත්නම් උස. wide පළලයි. broad කියලා කියන්නේ පළලයි කියන්නේ BROAD තවත් සමාන පදයක්. width පළල, deep ගැඹුරුයි, depth ගැඹුර, depth ගැඹුර. මේ බලන්න ඒ වචන උපකාර කරගෙන අපි ලස්සන ෆ්‍රේස් එකක් නිර්මාණය කරගන්නවා මෙන්න මේ විදිහට. in length දිගින් අපිට යමක් කියාගෙන යනකොට කියන්න ඕනේ ඒක දිගින් මෙච්චරයි, ඒක බරින් මෙච්චරයි, පළලින් මෙච්චර ප්‍රමාණයක් වෙනවා. අන්න ඒක කියද්දී අවශ්‍ය වන ෆ්‍රේස් එකයි මම මේ පාඩමින් ඔයාලට කියලා දෙන්නේ. in length දිගින්, in height උසින්, in width පළලින්, in depth ගැඹුරින්, in color වර්ණයෙන්. දැන් ශරීර වර්ණයෙන් මෙහෙම කියද්දී අපි කියන්නේ in complexion, in complexion. in area කියලා කියන්නේ වර්ගඵලයෙන්, in area. දැන් පළාත තුල කියන්නත් in area තමයි. හැබැයි එතනදී in the area කියලා අපි පාවිච්චි කරනවා. in the area ප්‍රදේශයේ තුල, පළාත තුල කියන අර්ථය සඳහා. නමුත් මෙතන කියන්නේ in area වර්ගඵලයෙන්. in weight බරින්, in size ප්‍රමාණයෙන්, in shape හැඩයෙන්, in extent ප්‍රමාණයෙන්. දැන් අපි විශේෂයෙන්ම භූමි ප්‍රමාණයෙන් ඔන්න ඔය වගේ කියද්දී අපි පාවිච්චි කරනවා in extent කියලා. ඉතින් ඔයා මේ වචන ඒ වගේම මේ වාක්‍යාංශ නැවත නැවතත් නරඹමින් ඒවා හොඳින් ශ්‍රවණය කරමින් ඔයාගේ භාෂා දැනුම දියුණු කරගන්න ඕනේ. ඒ වගේම ඊටාම සරල වාක්‍යයක හෝ මේ දේ පාවිච්චි කරන්නේ කොහොමද කියලා ඔයා ඉගෙන ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඔයා සමන් යාපා YouTube channel එකත් එක්ක හැමදාම රැඳිලා ඉන්න ඕනේ. එහෙමනම් යලිත් ඉක්මනින්ම හමු වීමේ බලාපොරොත්තුෙන් මම ඔබෙන් සමුගන්නවා. ඔයා මගේ පන්ති වලට සම්බන්ධ වෙන්න උනන්දුවක් දක්වන කෙනෙක් නම් මෙන්න මේකත් ඔයාට වැදගත් වෙයි. නේවාසිකව පුහුණුව ලැබමින් හොඳට චතුර විදියට ඉංග්‍රීසි කතා කරන්න කැමති නම් ඉංග්‍රීසි භාෂාව විධිමත්ව හරියට ඉගෙන ගන්න ගමන් ඉංග්‍රීසි හරියටම කතා කරන්න ප්‍රායෝගික පුහුණු වැඩසටහන් සමග ප්‍රායෝගිකවම ඉංග්‍රීසි කතා කරන්න ඔයා කැමති නම් අනිවාර්යයෙන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් දාන්න. ඔයාට පන්තිවලට එහෙම සහභාගී වෙන්න බැරි නම් මොකද විදේශගත වෙලා ඉන්න අයට මේක ප්‍රායෝගිකව කරන්න බෑ. ඒ නිසා ඒගොල්ලන්ට පුළුවන් ඔන්ලයින් හරහා මේ පන්ති වලට සම්බන්ධ වෙන්න. ඔයාලට වඩාත් උචිත වෙන ක්‍රමවේදය තමයි ඉන්ඩිවිජුවල් ක්ලාස් එක ඉගෙන ගන්න එක. ඉතින් මේ පාරේ උසස් පෙළට පෙළී ඉන්න දුවා දරුවන්ට පුළුවන් ඔන්ලයින් ක්‍රමයට යන්නේ නැතිව
නේවාසික පුහුණුවකට දින 21කට 25කට එහෙම නැත්නම් දින 30කට එකතු වෙන්න පුළුවන්. ජීවිතේම වෙනස් කරලා පෙන්නනවා. කයිවාරු නෙවෙයි කරලා පෙන්නනවා. ඇවිල්ලා බලන්න. ඔයාට සැබෑ වෙනසක් සිද්ධ වෙයි. මොකද විධිමත්ව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් පුහුණු වීම කරනවායි කියන කේම තේරුම දවස අවසානයේ වෙන්න කලින් හැම මොහොතකම ඔයාට ඉංග්‍රීසි කතා කිරීමේ පුහුණුවේ හැකියාව ලැබෙනවා. ඉතින් ඒක දින ගණනාවක් එක දිගට කරනකොට බොහෝ දැනුම් සම්භාරයක් ඒ වගේම ඔයාට අවශ්‍ය කරන ඕනම දෙයක් ඉංග්‍රීසි භාෂාවෙන් කීමේ හැකියාව ප්‍රගුණ කරගන්න පුළුවන්. එහෙමනම් ඔයාට පුළුවන් ජීවිතේම වෙනස් කරන මේ පාඨමාලාවට එන්න. වයස් ભેදයක් නැහැ. ඔයාගේ පෙර දැනුම මොකක්ද කියන එක මට අදාළ වෙන්නේ නැහැ. ඔයා මෙතෙන් ආවට පස්සේ හරියට වැඩ කරන්න, කම්මැලි නොවි පුහුණු වෙන්න, මම කියන විදිහට වැඩ කරන්න අනිවාර්යයෙන්ම ඔයාට අති විශිෂ්ට ප්‍රතිඵලයක් ලැබෙනවාමයි. ඒ හුදෙක් සර්ටිෆිකේට් එකකට සීමා වෙච්ච සංකේතයක් නෙවෙයි. ඔයාගේ ජීවිතේම වෙනස් කරනවා ප්‍රායෝගික පුහුණුවක් තුලින්.